තෙරුවන් සරණයි සියලු දෙනාටම. පින්වතුනි, මේ කෙටි දේශනාවෙන් මා පැහැදිලි කරන්න අපේක්ෂා කරන්නේ සිත ක්‍රියාවට නැන්වීම පිළිබඳව. ඒ කියන්නේ සිතින් වැඩක් ගැනීම සිද්ධ කරන්න ඕනි කොහොමද කියන එක පිළිබඳව. සිතින් වැඩක් ගන්න නම් ඒ සඳහා කොහොමද සැකසිය යුත්තේ කියන කරුණ බුද්ධ දේශනාවට අනුව ඔබට පැහැදිලි කරන්නයි මේ මා සූදානම් වන්නේ. පින්වතුනි, අපිට තියෙනවා මේ ලෝකය අත්දකින්න ద్వාර 6ක්. ඇහැ, කන, නාසය, දිව, කය, මනස කියලා හඳුන්වනවානේ මේ ద్వාර 6ට. මේවට ඉන්ද්‍රිය 6ක් කියලා කියනවා. එහෙම නැත්නම් ආයතන 6ක් කියලා කියනවා. ඇහෙන් යම් යම් වර්ණ සටහන් පිළිබඳව දැකීම සිද්ධ කරනවා. ඇහැට කරන්න පුළුවන් යම් යම් වර්ණ සටහන් දැකීම. එච්චරයි කරන්න පුළුවන්. කනට කරන්න පුළුවන් ශබ්දයන් ශ්‍රවණය කිරීම. නහයට කරන්න පුළුවන් යම් යම් ගන්ධයන් ආග්‍රහණය කිරීම. එතකොට දිවට යම් රසයන් දැන ගැනීම. කයට යම් යම් කායික පහස දැන ගැනීම. රළු බව, සුමට බව, උණුසුම් ගතිය, සිසිල් ගතිය වගේ දේවල් මේ ශරීරයෙන් අපිට දැනගන්න පුළුවන්. එතකොට මනසින් කරන්න පුළුවන් පින්වතුනි සිතන එක. මනස සිද්ධ කරන්නේ සිතන ක්‍රියාවලිය. සිතනවා, සිතුවිලි පහළ කරගන්නවා. ඒ නිසා තමයි මනස ක්‍රියා කරන විට සිත කියලා කියන්නේ. මනස හැම වෙලෙම ක්‍රියාත්මක වෙනවනේ, ක්‍රියාත්මක නොවන වෙලාවක් නැහැ. ඉතින් ඒ නිසා මනෝ ඉන්ද්‍රියට අපි ඒ වෙනුවට සිත කියලාත් පාවිච්චි කරනවා. මොකද ඒකේ කෘත්‍යය තමයි සිතනවා කියන එක. ඇහැට හිතන්න බෑ පින්වතුනි. කනට හිතන්න බෑ. නහයට හිතන්න බෑ. දිවට, කයට හිතන්න බෑ. හිතනවා කියන එක කරන්න පුළුවන්නේ මනසට විතරයි. එතකොට මනස හිතන්නට අරමුණු ගන්නෙ කොහෙන්ද? මනස අරමුණු කරගන්න දේවල් වලට කියනවා ධම්මාරම්මන. දැන් ඇහැට වර්ණ සටහන් අරමුණු වෙනවා වගේ, කනට ශබ්ද අරමුණු වෙනවා වගේ මනස අරමුණු කරගන්නේ ධම්ම ආරම්මන. මේ ධම්මාරම්මන කොහේ ඉඳලාද එන්නේ? ඒවා පින්වතුනි මෙන්න මේ විදිහට සැකසෙන්නේ. හිතන්නේ එක්කෝ දැකපු දෙයක් ගැන, අහපු දෙයක් ගැන, නහයෙන් ආග්‍රහණය කරපු දෙයක් ගැන, දිවෙන් රස බලපු දෙයක් ගැන, කයෙන් පහස ලබපු දෙයක් ගැන. එහෙමනම් මේ ඇහැ, කන, නාසය, දිව, කය කියන ඉන්ද්‍රිය ඔස්සේ ගන්න අරමුණුම තමයි ධම්මාරම්මන බවට පත් වෙන්නේ. මනසට ඍජුවම බලන්න පුළුවන් කමක් නැහැ. ඇහි උපකාරයක් තියෙන්න ඕන. මනසට ඍජුවම යම් දේවල් වල උණුසුම සීතල දැනගැනීමේ හැකියාවක් නැහැ. ඒකට කාය ඉන්ද්‍රිය උපකාරයෙන් තමයි කරන්නේ. කාය ඉන්ද්‍රිය කරහ තමයි ඒ දේවල් පිළිබඳ මනසට හිතන්න පුළුවන්. ඔබ අතින් ස්පර්ශ කරපු දෙයක් පිළිබඳව කල්පනා කරන්න පුළුවන් වෙන්නේ අතින් ස්පර්ශ කරොත් විතරයි. අන්න ඒ වගේ දෙයක් මා මේ කිව්වේ. නමුත් පින්වතුනි, ඔබ තේරුම් ගන්න ඕන දේ එක කරුණක් තියෙනවා. ඔබ අවබෝධ කරගන්න ඕනි, මතක තියාගන්න ඕනි එක කරුණක් තියෙනවා. ඔය ඉන්ද්‍රිය 6ෙන්ම ප්‍රධාන ඉන්ද්‍රිය තමයි මනෝ ඉන්ද්‍රිය. මනසින් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. දැන් පින්වතුනි, අපි හිතමුකෝ අපි උදාහරණයක් විදිහට අපි තේරුම් ගන්න උත්සාහ කරමු මනසින් කරන්න පුළුවන් කාර්යය මොනවද කියලා. දැන් අපි ඉස්සෙල්ලා කතා වුණා ඇහෙන් පුළුවන්නේ වර්ණ සටහන් බලන එක විතරයි. එච්චරයි, වෙන මොනවත් කරන්න බෑ. නමුත් මනස ගත්තොත් ඊටට ගොඩක් දේවල් කරන්න පුළුවන්. කනට කරන්න පුළුවන් ශබ්ද අහන එක විතරයි. ඔය ආකාරයෙන් අර ඉන්ද්‍රියන් පහට පුළුවන්නේ තනි ක්‍රියාවන් කරන්න. නමුත් මනසට ගොඩක් දේවල් කරන්න පුළුවන්. දැන් අපි උදාහරණ කීපයක් බලමු. කරුණු කාරණා මතක තියාගන්නවා කියන එක මනසින් කරන දෙයක්. ඒක මනසින් කරන ක්‍රියාවක්. ඒ වගේම ගණිතය වගේ විෂයක් තර්කානුකූලව මේ තර්කන හැකියාව තුළින් ගණිතය වගේ විෂයක් හැදෑරීම, ඒ හැකියාව ලබා ගැනීම මනසින් කරන දෙයක්. ඒ විතරක් නෙවෙයි, සෞන්දර්ය පැත්ත යම් දෙයක තිබෙන සෞන්දර්ය පැත්ත, රසාස්වාදය කියන එක ඒක මනසින්ම කරන දෙයක් තමයි.
ඇහෙන් දැකපු රූප සටහනක අලංකාරය විග්‍රහ කරන්නේ මනසින්. කනට ඇහිච්ච ශබ්දයක් ගීතයක් කියලා හඳුනගෙන ඒ ගීතේ පිළිබඳ ਵਿਚාරයක් ඉදිරිපත් කරන්නේ විචාරයක් සිද්ධ කරන්නේ මනස උපකාරී. මනස තමයි ඒක කරන්නේ. ඒ විතරක් නෙවෙයි යම් පුරෝකතන කරන්න පුළුවන් මනසට. අනාගතය ගැන හිතන්න පුළුවන්, අනාගතය ගැන කියන්න පුළුවන්. ඒ කියන දේ ඊටාම නිවැරදි වෙනවම කියන එකක් නැහැ. අපි කාටත් අනාගතය ගැන කියන්න පුළුවන් නේ සාමාන්‍යයෙන් මට පේන විදිහට නම් මෙන්න මෙහෙමයි සිද්ධ වෙන්නේ මේ දේ කියලා අපිට යම් පුරෝකතනයක් කරන්න පුළුවන්. ඒ පුරෝකතනය කියන එක අර කලින් කිව්ව දේවල් වලට වෙනස් එකක්. ඒතර මනසට ආවෙන එක ක්‍රියාවක්. ඒ වගේ පින්වතුනි ටිකක් එහාට දියුණු මට්ටමක් කතා කරොත් මනස දියුණු කරලම මනසින් පුළුවන් පින්වතුනි ඈත මේ ඇස් දෙකට පේන්නේ නැති තරම් ඈත තියෙන රූප සටහන් දකින්න. ඒකට කියනවා මේ දිව්‍ය නේත්‍ර, දිවැස කියලා. ඒ වගේම මේ ඈත තියෙන දේවල් අහන්න මේ කනට ඇහෙන්නේ නැති සීමාවේ ඈත දේවල් අහන්න පුළුවන් හැකියාව ලබා ගන්න පුළුවන්. ඒකට කියන දිව්‍ය සෝතය. ඒ වගේම පින්වතුනි නොඑක් දේවල් මවන්න පුළුවන් සමහර විට හිත දියුණු කරලා. ඒවට කියන 이르දි ප්‍රාත්‍යහාරය. මේ අහසේ ඇවිදින්න පුළුවන් හැකියාව ලබා ගන්න, ජලයේ ඇවිදින්න පුළුවන් හැකියාව ලබා ගන්න, පොළවේ කිමි දෙන්න පුළුවන් හැකියාව ලබා ගන්න, වෙන අයගේ සිත් කියවන හැකියාව ලබා ගන්න. මෙන්න මේ වගේ 이르දි ප්‍රාත්‍යහාරය තියෙනවා. ඒකත් මනසින් කරන ක්‍රියාවක්. බලන්න ඒතර මනසින් ගොඩාක් දේවල් කරන්න පුළුවන්. යම් දේවල් මවන්න පවා පුළුවන් මනස දියුණු කරලා 이르දි ප්‍රාත්‍යහාරයක් විදිහට. ඉතින් එතකොටම බලන්නකො කොච්චර දේවල් පුළුවන් මනසට කරන්න ඊට ආවේනිකව. හැබැයි ඔය මනසින් වැඩක් ගන්න නම් සාමාන්‍ය උපකරණයකින් වැඩක් ගන්නවා වගේ නෙවෙයි වෙනම ව්‍යායාමයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරා පින්වතුනි නාහම් භික්කවේ ඒක ධම්මම්පි සමනුපස්සාමි යං ඒවං අභාවිතං අකම්මනීයං හෝති. මේ කියන්නේ පුහුණු කරන්නේ නැතුව වැඩක් ගන්න බැරි දෙයක් මේ ලෝකේ තියෙනවා නම් ඒ හිත තමයි. හිතින් වැඩක් ගන්නවා නම් මොකද්ද කරන්න ඕනේ? හොඳට හිත පුහුණු කරන්න ඕනේ. භාවිතා කරන්න ඕනේ ඒ දේ වෙනුවෙන්. දැන් අපි සාමාන්‍ය භෞතික උපකරණයක් ගත්තොත් පිහියක් වගේ ආයුධයක් ගත්තොත් ඒ ආයුධයෙන් ගන්න ක්‍රියාව තීරණය වෙන්නේ පාවිච්චි කරන කෙනාට අනුවනේ. ආයුධේ කියන එක කොහොමද හසුරුවන්නේ කියන එක මත තමයි ඒකෙන් ගන්න ප්‍රයෝජනෙ තියෙන්නේ. අපි හිතමු තවත් විද්‍යුත් උපකරණයක් කියලා. වඩු කාර්මික ශිල්පියෙක් හෝ තවත් කාර්මික ශිල්පයේ පාවිච්චි කරන කුමන හෝ විද්‍යුත් උපකරණයක් භාවිතා කරන පුද්ගලයාට ඕනේ උපකරණයෙන් ගන්න ප්‍රයෝජනෙ තීරණය වෙන්නේ. උපකරණය දියුණු කරනවා කියලා එකක් නැහැ. ඒකට අවශ්‍ය උපාංග අලුත් වැඩියා කරලා සකස් කරලා තියන්න පුළුවන්. නමුත් දියුණු කරනවා කියලා එකක් නැහැ උපාංගය. තියෙන එක ඒ විදිහට පාවිච්චි කරන්න ඕන. පිහියක් උපරිම දියුණු කරනවා නම් ඉතින් පිහිය හොඳට මෝහත් කරන එක විතරයි. මෝහත් කරන්න පුළුවන් සීමාවක් තියෙනවනේ. නමුත් පින්වතුනි මනස උපකරණයක් නම් ඒ මනස නම් වූ උපකරණය දියුණු කරන්න ඕන. පුහුණු කරන්න ඕනි අදාළ කාර්යය සිද්ධ කරගන්න. මතකය කියන දේ සිතින් ගන්න වැඩක් නේ. සිතින් ගන්න වැඩක් නේ මතක ශක්තිය කියන එක. කෙනෙක්ට මතක ශක්තිය දියුණු කරන්න නම් ඒ සඳහා සිත වෙනම පුරුදු කරන්න ඕන. ගණිත හැකියාව ඇති කරගන්න නම් ඒ සඳහා වෙනම පුහුණු වෙන්න ඕන. අර සෞන්දර්යාත්මක හැකියාවන් ලබා ගන්න විදියට පුහුණු වෙලා ගණිත ශාස්ත්‍රය පිළිබඳ හැකියාවක් දිනු කරගන්න බෑ. ඊට ආවේනික පුහුණුවක් ලබන්න ඕනේ. එතකොට පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරා චිත්තම් භික්කවේ අභාවිතං අකම්මනියං හෝති. හිත පුහුණු කරන්නේ නැතුව හිතින් වැඩක් ගන්න බෑ. අකම්මනියං කර්මන්නේ නැහැ. ඒක හිතේ තියෙන විශේෂත්වයක්. හොඳට මේ කියන කාරණා තේරුම් ගන්න. සිතින් ගන්න පුළුවන් වැඩ අතර තව එක දෙයක් තියෙනවා පින්වතුනි. ඒ තමයි සත්‍ය අවබෝධය. යම් ඔබ දකින දෙයක. එහෙම නැත්නම් ඔබ අහන දෙයක. එහෙම නැත්නම් ඔබ
නහයෙන් ආග්‍රහණය කරන දෙක, දිවෙන් රස බලන දෙක, කයෙන් පහස ලබන යම්කිසි අත්දැකීමක තියෙන සත්‍ය අවබෝධය ඇත්ත තේරුම් ගන්නක පින්වතුනි මනසින්ම කරන වැඩක්. ඇහෙන් සත්‍ය අවබෝධ කරනවා කියලා එකක් නැහැ. ඇහෙන් ප්‍රඥාවෙන් බලනවා කියලා එකක් නැහැ. ඇහෙන් දකින දේ පිළිබඳව ප්‍රඥාවෙන් විමසලා සත්‍ය එහි ඇත්ත තේරුම් ගන්නවා කියන එක මනසින් කරන වැඩක්. එතකොට අපි දැන් ඔය කතා කරන්නේ ලෝකේ පිළිබඳ සත්‍ය අවබෝධ කරනවා කියලා. ඒ අවබෝධය ලබන්නේ මනසින්. සත්‍ය අවබෝධයේ පිණිස වෙනමම සිත සකස් කරන්න ඕන. පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරා ද්වේමේ භික්ඛවේ ධම්මා විජ්ජාභාගය. සත්‍ය අවබෝධයේ පිණිස ධර්මතා දෙකක් උපයෝගී වෙනවා. කතමේ ද්වේ මොකද දෙක? සමතෝච විපස්සනාච. අන්න පින්වතුනි ධර්මතා දෙක මොකද්ද? සමත සහ විපස්සනා. ඔබ සාමාන්‍ය ව්‍යවහාරයේ භාවිතා කරන සමත භාවනා විපස්සනා භාවනා කියලා හඳුන්වන්නේ අන්නේ දෙක තමයි. බුදුරජාණන් වහන්සේ ওই සමත භාවනා විපස්සනා භාවනා විදිහට නෙමෙයි හඳුන්වන්නේ. බුදුරජාණන් වහන්සේ ඍජුවම ප්‍රකාශ කරන්නේ සමත විපස්සනා කියලා. සමතය කියලා කියන්නේ සමනය වෙනවා කියන එක. සමතයටපත් වෙනවා කියන්නේ සංසිඳෙනවා කියන එක. දැන් මේ අපි කතා කරන්නේ මොකක් ගැනද? සත්‍ය අවබෝධය පිණිස යමක යථාර්ථයේ තේරුම් ගැනීම පිණිස උපකාරී මනසේ දියුණු කරන්න ඕන කරුණු දෙකක්. මේ සත්‍ය අවබෝධයේ පිණිස සත්‍ය අවබෝධය කියන මනසින් ගන්න වැඩේ ගන්න නම් මේ සත්‍ය අවබෝධය කියන මනසින් කරන කෘත්‍ය සිදු කර ගැනීමට මනස පුහුණු කරන්න තියෙන කරුණු දෙකක්, ධර්මතා දෙකක් තමයි මේ සමත විපස්සනා කියන්නේ. අර බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේ චිත්තම් භික්කවේ අභාවිතං අකම්මනීයං කියලා. සිත පුහුණු කරේ නැත්තම් වැඩක් ගන්න බෑ කියලා. ඒ පුහුණු කරනවා කියන එකට තමයි මේ කරුණු දෙක යෙදෙන්නේ. සමත විපස්සනා. දැන් පින්වතුනි ගණිත ශාස්ත්‍රයේ පිළිබඳව ඔබට විශේෂඥයෙක් වෙන්න අවශ්‍ය නම් ගණිතයෙන් ඔබ දක්ෂයෙක් වෙන්න අවශ්‍ය නම් මේ සමත විපස්සනා දියුණු කරලා හරියන්නේ නැහැ. ඒකට අදාළ දේවල් කරන්න ඕනේ. ඒකට අදාළ ව්‍යායාමයේ කරන්න ඕනේ. දැන් මේ යම්කිසි කලාකෘතියක රසාස්වාදයේ විග්‍රහ කරන්න නම් ඒකට මේ සමත විපස්සනා පුහුණු වීම ලබල වැඩක් නැහැ. ඊට අදාළ సౌందර්ය පැත්තට නැඹුරු යම් ව්‍යායාමයක් කළ යුතු වෙනවා. නමුත් මේ සමත විපස්සනා කියන මේ ව්‍යායාමයන් දෙක වැදගත් වෙන්නේ මොකටද? ජීවිත අවබෝධයේ සත්‍ය අවබෝධයේ යමක ඇත්ත තේරුම් ගන්න මනසේ ඒ හැකියාව ලබා ගන්න පින්වතුනි කරන මේ ඒ මනසේ ඒ හැකියාව ලබා ගන්න මනස පුරුදු කරන්න තමයි මේ ව්‍යායාමයන් දෙක වැදගත් වෙන්නේ. ඒතර සමත විපස්සනා හොඳට දියුණු කරාම මොකක්ද අපිට ලැබෙන්නේ? යම් දෙයක සත්‍ය අවබෝධ කර ගැනීමේ හැකියාව වෙනවා. සමතය කියලා කියන්නේ සංසිඳීම, සංසුන් බව. විපස්සනාව කියන්නේ විමසුම් නුවණ, ප්‍රඥා ඇසින් දැකීමේ හැකියාව. සමතය කියන්නේ සංසිඳීම, විපස්සනාව කියන්නේ විමසන ගතිය. දැන් ඔබට මෙතනදී වැටහෙන්න ඕනේ තව කාරණාවක් තියෙනවා. විමසන ගතියට උපකාර වෙන දේ තමයි සංසිඳීම. හිත සංසිඳිලා නැත්තම් විමසීමේ හැකියාව දුර්වලයිනේ. ඔබම බලන්න මේ කැළඹිච්ච සිතකින් පුළුවන්ද යමක් දැස විමසුම් නුවණින් බලන්න. කැළඹුණු සිතකින් පින්වතුනි විමසුම් නුවණින් බලන්න අපහසුයිනේ. ඒ නිසා ඉසලා සංසිඳෙන්න ඕන. සංසිඳුන සිතකින් තමයි විමසලා බලන්න පුළුවන්කම තියෙන්නේ. අපි කතා කරේ ප්‍රඥා ඇසින් දකින්නවා කියලානේ විපස්සනා කියන්නේ. එතකොට ප්‍රඥා ඇසින් දකින්න, ප්‍රඥා ඇසින් විමසා දකින්න නම් සංසිඳෙන්න ඕනේ. ඊතරදී ඔබට හොඳට වැටහෙනවා ඇති විපස්සනාව කියන එකට සමතේ බොහෝම උපකාරයි. සමතයක් නැතුව විපස්සනාවක් කරන්න බැරි බවට වැටහෙන්නට ඕන. විපස්සනාවක් නැතුව සමතේ දියුණු කරන්න පුළුවන්. සමත භාවනාවකින් සිත දියුණු කරන්න පුළුවන් පින්වත්නි විදර්ශනාවක් නැතුව. නමුත් සමතයක් නැතුව නම් විදර්ශනාවක් දියුණු කරගන්න බෑ.
ඒකෙදී බුදුරජාණන් වහන්සේ පෙන්වා තිබෙනවා ඉස්සල්ලා විදර්ශනාවෙන් විපස්සනා මානසිකාරයෙන් සමතයට හිතපත් කරගන්න පුළුවන් කියලාත්. ඒක විපස්සනාව කියන්නේ හිත සමතයටපත් වෙන්න හේතු වෙනවා. ඊට පස්සේ ඒ ඇතිවිච්ච සමතේ පදනම් කරගෙන අර විපස්සනාව තවත් දියුණු කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම සමත විපස්සනා දෙක එකවර දියුණු කරගන්නත් පුළුවන් කියලා දේශනා කරනවා. කෙසේ නමුත් සමතෙන් තොරව විපස්සනාවක් දියුණු වෙන්නේ නැහැ කියන එක නම් හොඳට මතක තියාගන්නට ඕන. ඊළඟට පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරා සමතෝ භික්කවේ භාවිතෝ කමත්ත මනෝති. සමතෙන් මොකද්ද වෙන්නේ? චිත්තම් භාවීයති හිත දියුණු වෙනවා. හිතේ තැම්පත්කම දියුණු වෙනවා. හිත දියුණු කරන්න නම් හිතේ ශක්තිය දියුණු කරගන්න නම් පින්වතුනි හිත තැම්පත් කරන්න ඕනේ. එක අරමුණකට සිත කේන්ද්‍ර කරන්න පුළුවන් හැකියාව ලබා ගන්න ඕනේ. ඒක තමයි මේ කියන්නේ චිත්තම් භාවීයති හොඳට හිත දියුණු වෙනවා වැඩෙනවා. ඒක අරමුණකට ගන්න පුළුවන්කම තියෙනවා. සංසිඳෙනවා. විපස්සනා භික්කවේ භාවිතා කමත්තමනෝ හෝති. විපස්සනාව දියුණු කරනකොට මොකද්ද වෙන්නේ? පඤ්ඤා භාවියති ප්‍රඥාව වැඩිගෙන යනවා. ප්‍රඥාව කියන්නේ විනිවිද දකින්න හැකියාව. මනසේ තියෙන එක ගුණයක්. මොන විනිවිද දැකීමේ හැකියාව. විපස්සනාව තුළින් එහෙම නැත්නම් අර විමසුම් නුවණ විමසනවා කියන ගතිය දියුණු විමසනවා කියන පුහුණුව තුළින් මේ ප්‍රඥාව තමයි දියුණු වෙන්නේ. පඤ්ඤා භාවිතා කමත්තමනෝ හෝති වෙන බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා. විපස්සනාව තුළින් ප්‍රඥාව දියුණු කරගත්තාම මොකද්ද ලැබෙන්නේ? මොකද්ද වෙන්නේ? යා අවිජ්ජා සාපහියති. යා අවිජ්ජා සාපහියති. සත්‍ය අවබෝධයට බාධා වෙන අවිද්‍යා අඳුර දුරු වෙනවා. ඇයි මේ ලෝක සත්වයාට සත්‍ය අවබෝධ කරගන්න බැරුව ඉන්නේ? එහෙම නැත්නම් යමක සත්‍ය අවබෝධ නොවෙන්නේ ඇයි? අඳුරු පටලයකින් වැහිලා තියෙන නිසා, සත්‍ය අවබෝධයට බාධා වෙන කරුණු තියෙන නිසා. ඔබට මේ ලෝකයේ තියෙන හැම දෙයකම හැම සත්‍යයක්ම අවබෝධ වෙලා නැහෙනි. ඒකට හේතුව මොකද? ඒ සත්‍ය අවබෝධයට තියෙන බාධාව නිසා. සත්‍ය අවබෝධයට තියෙන බාධාවට කියනවා පින්වතුනි අවිද්‍යාව කියලා. අවිද්‍යාව කියලා කියන්නේ අඳුරක්. ඒක අඳුරු ස්වභාවයක්. යමක් ආවරණය කරන ස්වභාවයක්. ප්‍රඥාව දියුණු වෙනකොට ආන්නේ අඳුර දුරු වෙනවා කියලා කියනවා. විපස්සනා භාවනාව තුළින් ප්‍රඥාව දියුණු වෙනවා. ප්‍රඥාව දියුණු වීම තුළින් අර සත්‍ය අවබෝධයට බාධා වෙන අවිද්‍යාව අඳුර දුරු වෙනවා. ඒ කියන්නේ ඒ තුළින් සත්‍ය අවබෝධ වෙනවා. එහෙමනම් පින්වතුනි ඔබ හොඳට මතක තියාගන්න ඕන කරුණු දෙකක් තියෙනවා. සත්‍ය අවබෝධ කර ගැනීමට සමත විපස්සනා කියලා ධර්මතා දෙකක් ඔබ තුල දියුණු වෙන්නට ඕන. මොන සත්‍යද දැන් අවබෝධ කරන්න යන්නේ? මේ ජීවිතයේ සත්‍ය අවබෝධ කරගන්න. මේ සසරේ සත්‍ය ස්වභාවය අවබෝධ කරන්න යන්නේ. තවත් අපි පැහැදිලි කරොත් ඇහැට, කනට, නහයට, දිවට, කයට, මනසට අරමුණු වෙන අරමුණු තියෙනවා යම් තාක්. ඒ අරමුණු වල තිබෙන සත්‍ය ස්වභාවය, යථා ස්වභාවය අවබෝධ කරන්න තමයි අපි උත්සාහ කරන්නේ. අපි පරිහරණය කරන අරමුණු වල සත්‍ය ස්වභාවය අවබෝධ වීමෙන් තණ්හාව ප්‍රහාණය කරන්න පුළුවන්කම තියෙනවා. ඇයි යමක් දෙසට තණ්හා කරන්නේ? අරමුණු තුල තියෙන සත්‍ය අවබෝධ නොවුන නිසා. මේ කරුණ පින්වතුනි ඔබට ඉදිරි දේශනා තුළදී ඊළඟට පවත්වන දේශනා තුළදී ඉතා හොඳින් වැටහෙවි. මේ කෙටි දේශනාව තුළින් මා අපේක්ෂා කරේ පින්වතුනි සිතින් ගන්න එක ප්‍රයෝජනයක් තියෙනවා. සිතින් ගන්න පුළුවන් එක වැඩක් තියෙනවා. ඒ තමයි එක සිතින් ගන්න පුළුවන් එක ප්‍රයෝජනයක් තියෙනවා සත්‍ය අවබෝධය කියලා. මෙන්න මේ සත්‍ය අවබෝධයේ පිණිස තමයි අපි උත්සාහ කරන්නේ මේ. අපි නිවන් මාර්ගයේ වඩනවා කියලා කියන්නේ සත්‍ය අවබෝධ කරගන්න උත්සාහ කරන්නේ. ඒ සඳහා උපකාරී ධර්මතා දෙකක් තියෙන බව බුදුරජාණන් වහන්සේ පැහැදිලිව දේශනා කරා සමත විපස්සනා කියලා. මෙන්න මේ කරුණු දෙකයි මා ඔබට මේ දේශනාවෙන් හඳුන්වා දුන්නේ. සමත භාවනාව තුළින් එහෙම නැත්නම් සමතේ තුළින් හිතේ ඒකාග්‍රතාවයේ දියුණු වෙනවා, හිත සංසිඳෙනවා, හිතේ සංසිඳීම හොඳින් දියුණු වෙනවා. විපස්සනාව තුළින් විමසුම් නුවණ, විමසන ස්වභාවය, හිතේ විමසන ස්වභාවය තව දියුණු වෙනවා. ඒ තුළින් ප්‍රඥාව දියුණු වෙනවා. ප්‍රඥාවෙන් අවිද්‍යා අඳුර
දුරු වෙනවා. ප්‍රඥාව කියලා කියන්නේ ආලෝකයක්. ඒක තැනකින් සඳහන් වෙනවා ප්‍රඥාව කියලා කියන්නේ ඇසක් කියලා. එතකොට පින්වතුනි මේ සමත විපස්සනා කියන ව්‍යායාම දෙක තුලින් මොකද්ද කරන්නේ? සත්‍ය අවබෝධය කියන මනසේ හැකියාව දියුණු කරලා දෙනවා. එහෙමනම් දැන් ඔබට ජීවිත අවබෝධය ලබන්න නම් සත්‍ය අවබෝධය කරන්න අවශ්‍ය නම් ඔබ දියුණු කරන්න ඕනේ කරුණු දෙක මොකද්ද සිතේ? ඔබ ඒ සඳහා අනුගත වෙන්න ඕනේ පුහුණුව මොකද්ද? ඔබ ඒ සඳහා ක්‍රියාත්මක වෙන්න ඕනේ කොතනින්ද? සමත සහ විපස්සනා භාවනා දියුණු කිරීමෙන්. ඉතින් පින්වතුනි මේ කෙටි දේශනාව ධර්ම මාර්ගයේ වැඩිවීමට අවශ්‍ය කරුණු අවබෝධ වීම සඳහා ඔබට උපකාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉදිරි දේශනා තුරදී විපස්සනා භාවනාව න්‍යායාත්මකව සහ ප්‍රායෝගිකව පැහැදිලි කරන්න මා අපේක්ෂා කරනවා. ඉතින් ඒ ධර්ම දේශනා හොඳින් ශ්‍රවණය කිරීමෙන් ඔබේ ධර්ම අවබෝධය දියුණු කර ගනිත්වා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.